ඔයා දන්නවද ඔයාගේ අලුත් උපන් පුංචි පැටියට කතා කරන්න බැරි වුණාට එයා මේ ලෝකෙ ගැන ඉගෙන ගන්නේ එයා දකින දේවල් වලින්, එයාට ඇහෙන ශබ්ද වලින්, එයාට දැනෙන ස්පර්ශයෙන් කියලා. අන්න ඒ සන්වේදන උත්තේජනය කරන්න පුළුවන් ටොයිස් කලෙක්ෂන් එකක් තමයි පැංචා අපි ඔයාගේ පැංචාට අරගෙන ආවේ. ඔන්න බලන්නකෝ මේ පාට පාට කරකැවෙන ටෝයි එක, ඒ වගේම ඉතාම මෘදු, ඔයාගේ බබාට හොඳින් අතට අසුවන හොඳ ග්‍රිප් එකක් තියෙන ලස්සනම ලස්සන කියුට් ටොයිස් කලෙක්ෂන් එකක් තමයි පැංචා අපි ළඟ තියෙන්නේ. ඒ වගේම ඔයාගේ චූටි පැටියා හැමදාම ඔහොම චූටියට ඉන්නේ නෑනේ. එයා ටිකෙන් ටික ලොකු වෙනවා. එයා අලුත් පාටවලට, සද්දවලට, අලුත් ස්පර්ශවලට සංවේදී වෙනවා. එයාගේ මොළය වර්ධනය වෙන්න නම් ඒ උත්තේජන අත්‍යවශ්‍යයි. දවසින් දවස ලොකු වෙන ඔයාගේ පැංචට ඕන කරන සෙල්ලම් බඩුත් අපි මේ ටොයිස් කලෙක්ෂන් එකට ඇඩ් කරලා තමයි තියෙන්නේ. බබාගේ වැඩ, ගෙදර වැඩ, රැකියාවේ වැඩ, එකී නොකී දහසකුත් වැඩ එක්ක ඔයාට සෙල්ලම් බඩු ෂොපින් කරන්න යන්න වෙලාවක් නෑ නේද? පැංචා අපි සූදානම් මේ වගකීම බාර ගන්න. ඔයාට කරන්න තියෙන්නේ අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න විතරයි. ඒ වගේම මේ වීඩියෝ එක බලන ඔයාව අලුතෙන් සීයා කෙනෙක්, ආච්චි කෙනෙක්, පුංචි කෙනෙක්, බාප්පා කෙනෙක් කරපු ඒ සිඟිත්තා ඉන්නව නේද? ඒ පුංචි පැටියට තෑග්ගක් දෙන්න නේද බලාගෙන හිටියේ. එහෙනම් මේක තමයි ඒකට හොඳම වෙලාව. ඔයත් දැම්ම අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. අයිටම්ස් 10කින් ගෝල්ඩ් පැකේජ් එකක් වගේම තවත් පැකේජස් කිහිපයක්ම අපි ළඟ තියෙනවා. කස්ටමයිස් කරලා වුණත් ඔයාට මේ පැකේජ් එක ගන්න පුළුවන්. දැන්ම අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න.